මම මගේ සහෝදර වීල්ස් කුමරුවන්ගෙන් ඉල්ලන්නේ මගේ දරුවන්ගෙන් ඉල්ලන්නේ මගේ පාසලේ සහෝදර ඇත්තට පුංචිම සහෝදරයෝ මේ වගේ අපේ වයසත් එක්ක බලනකොට දරුවෝ ඔබ ඉලක්කයන් තියාගන්න ඔබ හැමතිස්සෙම ඔබේ අම්මා තාත්තා වගේම පාසලත් ඉදිරියට ගෙන යන්න මොකද අපි මේ ඉන්න වීල්ස් කුමරුව ඉස්සරහට ගිහිල්ලා යම් තැනකට ගිහිල්ලා ඉර තැන් වලට ගියාම තමයි පාසලේ නම පැබලෙන්නේ අයිබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරන්නම් අද දවසේත් රයිස් ඔෆ් කේම්බ්‍රියන්ස් වැඩසටහන සමග සම්බන්ධ වෙන ඔබ සියලු දෙනාට අද රයිස් ඔෆ් කේම්බ්‍රියන්ස් දෙවන වැඩසටහන පළමු වැඩසටහනේදී සඳහන් කළා වගේම මේ රයිස් ඔෆ් කේම්බ්‍රියන්ස් වැඩසටහන මාලාව පුරාවටම ඔබ අතරට අප රැගෙන ඉන්නේ මොරටුව වේල්ස් කුමර විද්‍යාලයෙන් බිහිවි මේ වන විට රටට ලෝකයට සුවිශිෂ්ට සේවයක් කරන අභිමානවත් වේල්ස් කුමරුවන්. ඉතින් අද දවසේ ඔබ බොහොම හොඳින් හඳුනන සුවිශිෂ්ටයෙක්ව ඔබගේ නිවසට අරගෙන ඉන්නටයි රයිස් ඔෆ් කේම්බ්‍රියන්ස් අපේ සූදානම. එහෙනම් වැඩි කතා බහට නොයා අපි ගෞරවයෙන් යුතුව ආරාධනා කරමු අද දවසේ අපගේ ගෞරවනීය ආරාධනයෙන් අපේ වැඩසටහන සම්බන්ධුණු ගෞරවනීය ආරාධිතයාව. මම මතක් කරන්නම් වේල්ස් කුමර විද්‍යාලයේ ගෞරවනීය අධිශිෂ්‍යේ ඒ වගේමයි වේල්ස් කුමර විද්‍යාලයේ හිටපු ක්‍රීඩා පරිපාලකවරේ ඒ වගේමයි වේල්ස් කුමර විද්‍යාලයේ හිටපු සහකාර විදුහල්පතිවරේ වර්තමානයේ වෙද්දී කොළඹ දිස්ත්‍රික්කයේ ඉතා දැවැන්ත පාසලක් වෙන විද්‍යා විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමන් ඒ විතරක් නෙමෙයි ශ්‍රී ලංකා රග්බි සංගමයේ උපසභාපති විදිහට කටයුතු කරනවා ඒ වගේමයි ශ්‍රී ලංකා පාසල් රග්බි සංගමයේ ජ්‍යෙෂ්ඨ උපසභාපතිවරයා විදිහට කටයුතු කරන අතරවාරයේම ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයේ උපසභාපතිවරයා විදිහට කටයුතු කරන ආදරණීය ගරු විදුහල්පතිතුමන් සුසන්ත මෙන්ඩිස් ගරු විදුහල්පතිතුමනි ඔබතුමන්ව ගෞරවයෙන් ආදරයෙන් රයිස් ඔෆ් කේම්බ්‍රියන්ස් වැඩසටහනට පිළිගන්නවා ආයුබෝවන් ඔබට ආයුබෝවන් හොඳයි සුබෝදයසනක් සර් මම ඔබතුමාගෙන් මෙන්න මෙහෙම වැඩසටහන ආරම්භ කරන්නම් මේ කොවිඩ් 19 කාලය ගත වෙන කොවිඩ් 19 කාලය දැන් නම් අපි මදක් එයින් නිරාවරණය වෙලා ඉන්නවා කොහොමද මේ ගත වෙන කාලය ඔබතුමන්ට විශේෂයෙන් මම හිතන්නේ කොළඹ දිස්ත්‍රික්කේ මම කලින් සඳහන් කළා වගේ කොළඹ දිස්ත්‍රික්කේ නම් දරාපු පාසලක විදුහල්පතිවරයෙක් විදිහට කටයුතු කරන ඔබතුමන්ට කොහොමද පහුගිය කාලේ ගෙවුනේ මේ වෙද්දි මොනවාද ඔබතුමන්ගේ රාජකාරී කටයුතු වල සිද්ධ වෙන්නේ කියලා අපි වැඩසටහන පටන් ගමු. තව මම හිතන්නේ කොවිඩ් 19 නැත්නම් කොරෝනා වසංග තත්ත්වයේ තුල අපිට නම් විදුහල්පතිවරයෙක් හැටියට සහ මේ වගේ සුවිශේෂ පාසල විදුහල්පතිවරයෙක් හැටියට අපිට එහෙම විශේෂ මේ විවේකයක් ලැබුණේ නැහැ. ඇත්තටම පාසල් වල කටයුතු අපි සාමාන්‍ය විදියට කාර්යාල කටයුතු කරගෙන ගියා මොන තත්ත්වයක් තිබුණත් ඒ වගේම ළමයි 2000ක් මේ පාසලේ ඉගෙනුම ලබනවා සියලුම ළමයි ගිරිමි ළමයි. ඒතර ඒ වුන්ගේ අධ්‍යාපනයේ වෙනුවෙන් අපි 2020 මේ වසංග තත්ත්වයේ ආරම්භ වුණ අවස්ථාවේ ඉඳලම අපි විශේෂ වැඩසටහන් ක්‍රියාත්මක කළා. අපි තමයි මම හිතන්නේ ලංකාවේ මාර්ගගත ඉගැන්වීම ආරම්භ කරපු පාසල් කීපෙන් එකක්. ඒතර අපි ගිය මාර්තු මාසේ පාසල් වැසුවෙන් පස්සේ අප්‍රේල් වෙනකොට අපි මේ සියල්ල පටන් අරගෙන මේ කටයුත්ත ආරම්භ කරලා පවත්වාගෙන ගියා. ඒ නිසා ඒ වගේම කාර්යාල කටයුතු, ඒ වගේ අපි දරුවන්ගේ මානසික තත්ත්වය හදන්න, නිවසල ඉන්න, ඒ වගේම ගුරුවරුන්ගේ මානසිකත්වය, ඒ වගේම ගුරුවරුන්ට මේ තාක්ෂණය පිළිබඳ, ඒ කියන්නේ අපේ රටේ කවදාවත් අපේ ගුරුවරු මේ විදිහට ඔන්ලයින් ඉගැන්වීමක් කරලා තිබෙන්නේ නැහැ. අපි අහලා තිබෙන්නේ නැහැ. ඒ නිසා ඒකට අවශ්‍ය පුහුණුවන් ලබා දෙමින් අපි සෑහෙන කාර්යයක් මේ කාලය තුල කරා. ඒතොර විදුහල්පතිවරයෙක් හැටියට මට නම් එහෙම ඉසිඹුවක් ලැබුණේ නැහැ. ඒ කියන්නේ විශ්‍රාම කාලයක් ලැබුණේ නැහැ. මේ කාලේ අපි සෑහෙන වැඩ කරා. නිවසේ ඉඳගෙනත් ඒ නිසා අපි ඇත්තටම රටේ අපේ රටේ අධ්‍යාපනයේ නැත්නම් අපි පාසලේ දරුවන්ගේ අධ්‍යාපන දියුණුව ඒ වගේම ගුරුවරුන්ගේ වෘත්තීය සංවර්ධන පැත්තට අවශ්‍ය වෙන වැඩසටහන් සියල්ල ක්‍රියාත්මක වුණා. එකම දෙයක් වුණේ අපි අර ක්‍රීඩා කටයුතු පමණක් නතර වෙලා තිබ්බා. ඒ අරින්න අපි අනිත් සියලු කටයුතු ඒ විදිහටම සාමාන්‍ය විදිහට කරගෙන ගියා. ඔව් මම හිතන්නේ සර් කොවිඩ් 19 කාලයේ හින්දා වැඩියෙන්ම පීඩණයට පත්වෙච්ච අය අතරින් ඉහළින්ම ඉන්නේ පාසල්වල ගරු විදුහල්පතිවරුන්. මොකද විශේෂයෙන් කොළඹ දිස්ත්‍රික්කයේ ගරු විදුහල්පතිවරුන් මොකද තාක්ෂණයත් එක්ක සම්බන්ධ වෙලා මේ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාමාන්‍ය පරිදි කරගෙන යාමේ වැඩි වගකීමක් තියෙන ඔබට මම හිතන්නේ ඒ ඔබ මනාව පැහැදිලි කරා. කොහොමරි අද දවසේ අපි කතා කරන්නේ ඔබතුමන්ගේ පාසල් කාලය ගැන, පාසල් කාලයේ අත්දැකීම් ගැන, විශේෂයෙන් මොරටුව වේල්ස් කුමර විද්‍යාලය තුල
ඔබතුමන් ගත කළ කාලය ගැන. අපි ඒනුත් මුලින් කතා කරමු වේල්ස් කුමර විද්‍යාලයට පුංචි සුසන්ත මෙන්ඩිස් දරුවෙකු විදිහට වේල්ස් කුමර විද්‍යාලයට ආපු ගමන ගැන. අපි කතා කරමු සර්ගේ පාසල් කාලය ගැන පොඩ්ඩක්. ඔබ හිතන්නේ ඕනම කෙනෙක්ගේ මගේ විතරක් නෙවෙයි සියලු දෙනාගේම පාසල් කාලය ගැන ඉතා සුදුසු කාලයක්. මම 1975 තමයි ඉස්සෙල්ලාම පාසලකට ඇතුළු වෙන්නේ පළවෙනි ශ්‍රේණියේ. ඒ කාලේ වේල්ස් කුමර විද්‍යාලයේ ප්‍රාථමික අංශය තිබෙන්නේ නැහැ. ඒ නිසා පස්වෙනි ශ්‍රේණිය වෙනකන් කනිෂ්ඨ විද්‍යාලයක ඉඳලා ඊට පස්සේ ශිෂ්‍යත්ව විභාගයේ සමත් වෙලා 6 වෙනි ශ්‍රේණියට 1981 වර්ෂේ එනවා. එතකොට අපේ විදුහල්පතිවරයා හැටියට හිටියේ MC ප්‍රනාන්ද මහතා. මම හිතන්නේ අපේ පාසලේ දෙවන්ත චරිතයක්. ඒ වගේම ඒ කාලේ බොහොම සොඳුරු යුගයක්. මම හිතන්නේ මට අමතක නොවන සිද්ධියක් තමයි මම පාසලට ඇතුළු වෙලා ඉස්සෙල්ලම යන්න තිබ්බේ පන්ති. ඔය දැන් වර්තමානයේ කැන්ටින් එක තියෙන තැන එහා පැත්තේ මේන් හෝල් එකේ කෙරුවල් තිබ්බ පන්තිය ඥාන ලතා මිස් තමයි අපේ පන්ති බාර හිටියේ. වෙලේ කවුරු පන්ති හිටියේ නැහැ. ඒතුළු මාව අපේ කාර්යාල සේවක මහතුක එක්කන් ගිහිල්ලා ඒ පන්තිය කවුරුත් නැති නිසා ඉස්සෙල්ලම මට යන්න උනේ අපේ පාසලෙන් බිහි වෙච්ච ඉතාම ප්‍රබල චරිතයක් තිස්ස ගුණවර්ධන මැතිතුමා. එතුමාගේ චිත්‍රපටමත් තමයි එදා තිබ්බේ. මම ඉස්සෙල්ලම පොත් බෑග් එකත් අරගෙන යන්න උනේ අතරම තිස්ස සර්ගේ ආර්ට් රූම් එකට. ගිහිල්ලා මුලින්ම චිත්‍ර තමයි ඉස්සෙල්ලම ඉගෙන ගන්න අවස්ථාව ලැබුණේ. එතෙක් ඉඳන් 1985 වෙනකන් අපි 6 ඉඳන් 11 දක්වාවා. 11 ඉතුරු 85 වර්ෂයේ තමයි සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටියේ. ඊට පස්සේ 88 උසස් පෙළ පෙනී හිටියා ගණිත අංශයෙන්. බුදුමම උසස් පෙළ තෝරගත්තේ ගණිතය විෂය. එතකොට මේ කාලෙට ටිකක් සමානයි ඔය අපි උසස් පෙළ කරන කාලේ. දැන් මේ කොවිඩ් නිසා පාසල් වහලා තිබ්බ වගේම අපිට තව අත්දැකීමක් තියෙනවා. 1987 88 89 කියන කාලේ අපි රටේ තිබ්බ කැරල්ලක් එක්ක උතුරේ යුද්ධයක් තිබ්බ. දකුණේ විශාල කැරල්ලක් තිබ්බ. ඔබ අහලා ඇති ඔය භීෂණ යුගයක් ගැන. ඉතාම දරුණු යුගයක්. මේ රෝගේ වගේ නෙමෙයි, ඊට වඩා භයානක එකක්. ඒ වගේ යුගයක තමයි අපි අතරම පාසලේ උසස් පෙළ පන්ති හිටියේ. ඉතින් මම හිතන්නේ වේල්ස් කුමර විද්‍යාලය මගේ මව් පාසල ඒක කවදාවත් අපිට අමතක වෙන්නේ නැහැ. අනිත් එක කිසිම දරුවෙකුට නොලැබෙන මාසල අපට ලැබුණා. ඒ කියන්නේ අවුරුදු 8ක් මම ශිෂ්‍යයෙක් කැරීර හිටිය අවුරුදු 12ක් ගුරුවරයෙක් කැරීර හිටිය අවුරුදු 20ක් මගේ ජීවිත කාලෙන් වේල්ස් කුමර පාසල ලැබලා තියෙනවා. ඒ විදුහල්පතිවරයා ඉඳලා තියෙනවා. ඒක මම හිතන්නේ ලීසින් කෙනෙකුට ලැබෙන්නේ නැහැ. ඒ වගේ අවස්ථාවක් මම දන්න තමයි මේ ඉතිසර ලැබිලා තියෙන්නේ. MEC ෆරෑන්ඩු අපේ හිටපු විදුහල්පතිතුමාටත් HLB ගෝමස් හිටපු විදුහල්පතිතුමාටත්. හැබැයි ඔවුන් මම හිතන්නේ මෙච්චර කාලයක් මේ ගුරුවරයෙක් හැටියට සේවය කරලා තියෙනවා කියලා. මම අවුරුදු 12ක් සේවය කරා. ඒ වගේ මටත් ඉගෙන ගත්තා. ඔය වේල්ස් කුමර විද්‍යාලයේ තියෙන හැම ගොඩනැගිල්ලකම මම ඉඳලා තිනවා. මේ පන්තිවල ඉගෙනගෙන තිනවා, උගන්වලා තිනවා. ඒ නිසා ඔය මම හිතන්නේ ස්කූල් අපේ ඉස්කෝලේ මගේ පයට පැගිච්ච නැති පිළිකිටයක් තියෙන්න බෑ. ඒ තරම්ම අපි ඔය අක්කර 12 මාරක් වගේ වෙච්ච භූමියේ සැරිසරලා තිනවා. ඒ වගේම ඉතා සොඳුරු කාලයක්, ඉතා සොඳුරු මිතුරන් නැත්තම් සොඳුරු මිනිසුන් හමු වුණා. අද ඒ අය කොහොම ඉහළ තැන්වල අද ඉන්නවා විවිධ ශිෂ්‍යවල. ඒ නිසා මම හිතන්නේ කවදාවත් අපේ පාසල අපේ විදුමව් වේල්ස් කුමර විදුහල් මාතාව අපිට කවදාවත් අමතක කරන්න බෑ. අපි මේ අද යම් තැනක ඉන්නවා නම් රටේ ඒකේ සම්පූර්ණ ගෞරවය මගේ පාසලට තමයි අනිවාර්යෙන් හිමි වෙන්න ඕනේ. අනිත් එක දරුවෝ අපි ඔතනින්ම තියෙන දෙයක් තමයි මේ මම දැකලා තියෙන අනිත් එක මේ විවිධ අදහස් වලදී අපි කොච්චර ওই ස්කූල් ඉස්සරහා යනකොට මොන විදියක අපි වාහනයක් ඉලවගෙන ගියත්, බස් එකක ගියත්, බස් එක නිින්ද ඉල්ලලා ගියත් ස්කූල් ඉස්සරහදී හැරෙනවා. ඒ පැත්ත අනිවාර්යෙන්ම හැරිලා බලලා තමයි මෙතනින් යන්නේ. උදේට කොළඹ පැත්තට ගියත්, ආය හවසට මම පාන්දුරේ දැන් ඉන්නේ ඒ පැත්තට ගියත්, ওই පැත්තට දැස යොමු වෙනවමයි. මම හිතන්නේ ඒක අපි අර පාසලත් එක්ක තියෙන බැඳීම කියන එක. ඒක අදටත් පාසලට ගියොත් අපිට අවදාවත් ඉස්කෝලෙන් එළියට එන්න හිතෙන්නේ නැහැ. කියන්නේ කාලය ගත වෙනවා අපිට දැනෙන්නේ. අර තමන්ගේ මවගේ තුරුලේ ඉන්න හා සම්මාන අත්දැකීමක් විතර ලැබෙන්නේ. මම හිතන්නේ අපේ පාසලේ තියෙන විශේෂත්වය ඒකයි. ඒ අත්දැකීම මම හිතන්නේ මවගෙන් හැරෙන්න වෙන කාටවත් අපිට ලැබිලා නැහැ. පාසලත් අපේ මගේ මව හා සමාන ස්ථානයක් කියලා කියන්න පුළුවන්. අනිවාර්යෙන් සර්. දැන් අපිට විශේෂ චරිත ගණනාවක් මේ කාලේ ලැබුණා. ඒ කියන්නේ විදුහල්පතිවරු දෙන්නෙක් හිටියා. MEC ප්‍රනාන්දු මැතිතුමා කියන්නේ
සුවිශේෂව පෞෂයක් තිබ්බ කෙනෙක්. ඒ වගේම එච්.එල්.බී. ගෝමස් මැතිතුමා ඒ දෙන්නගේ යකතව මම ඉගෙන ගත්තේ. ඒ වගේම අපිට හයේ සිට උසස් පෙළ දක්වා සුවිශේෂ ගුරු මණ්ඩලයක් හමු වුණා. ඔවුන්ගෙන් තමයි අපි අර පත පොතේ දැනුමට අමතරව ජීවත් වෙන්න හැටි, අපේ ජීවිතේ ගොඩනගා ගන්න හැටි, අපි කොහොමද මිනිස්සෙක් හැටියට මේ සමාජ ජීවත් වෙන්නේ කියන හැම දෙයක්ම මේ ගුරුවරුන්ගෙන් ලබා ගත්ත නිසා ඒ ගුරුවරුන්ට විශේෂයෙන් ස්තුති හිමිවන්න ඕනේ. මේ වගේ පිරිසක් අපේ පාසලෙන් බිහි කළා රටට දායාද කිරීම ගැන. අනිවාර්යයෙන්ම මම හිතන්නේ ඒ තමයි ආදරණීය වේල්ස් කුමාරයෙකුගේ හැඟීම. මම හිතන්නේ අද වෙද්දි වේල්ස් කුමාර විද්‍යාලයෙන් ඉවත් වෙලා ගරු විදුහල්පති ධූරය දරලත් වසර කිහිපයක් වෙනවා. ඒ හැඟීම එලෙසමයි මම හිතන්නේ සර්. තමන්ගේ ජීවිත කාලයෙන් වසර 20ක් කියන්නේ ප්‍රතිශතාත්මකව ඉතා වැඩි කාලයක්. මම හිතන්නේ ඒ හින්දම අමතක කළ නොහැකි මතක ගණනාවකට ඔබතුමන් අයිතිවාසිකම් කියනවාට නොඅනුමාන. අපි එතෙන්ට එමු. අපි කතා කරමු ගරු විදුහල්පතිතුමනි, වේල්ස් කුමර විද්‍යාලයේ ඉන්න සහ ඕනම පාසලක ඉන්න දරුවෙකුගේ පාසලෙන් ඉවත් වූවාට පස්සේ තියෙන ලොකුම හීනය මම මගේ පාසලට සේවය කරන්නේ කොහොමද කියන එක. ඒ අතරින් බොහොම අතලොස්සක් අතරට ඔබ එකතු වෙනවා. ඔබ බොහොම වාග්යවන්තයි වේල්ස් කුමර විද්‍යාලයෙන් Tamanගේ අධ්‍යාපනය හදාරලා ඉන්න අනතුරුව වේල්ස් කුමර විද්‍යාලයටම ඔබතුමන්ට එන්න හැකියාව ලැබෙනවා ගුරුවරයෙක් විදිහට. ගුරුවරයෙක් විදිහට ඇවිල්ලා එතනින් නවතින්නෙත් නැහැ. ඔබතුමන් ක්‍රීඩා පරිපාලක ධූරය දරනවා. අවසාන කාලයේදී වේල්ස් කුමර විද්‍යාලයේ සහකාර විදුහල්පති ධූරය දරනවා. ඔබතුමන්ට මොන වගේ හැඟීමක්ද තියෙන්නේ ඒ සම්බන්ධව? ඔව් මම හිතන්නේ මම කිව්වේ ඒකයි, මේක සුවිශේෂ අවස්ථාවක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පාසලක ඉගෙන ගන්න ශිෂ්‍යයෙකුට එහෙම නැත්නම් අධි ශිෂ්‍යයෙකුට ඔය පාසලේ හැමදේම දරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ ශිෂ්‍යයෙක් වෙලා, පන්ති නායකයෙක් වෙලා, ශිෂ්‍ය නායකයෙක් වෙලා, ඊළඟට විද්‍යා සංගමේ ලේකම්වරයා හැටියට ඉඳලා අපි විද්‍යා දින, විද්‍යා සංගරා, ඒ වගේ මහා දේවල් කරලා ශිෂ්‍ය නායකයෙක් වෙලා, ඊළඟට ඒ වගේ පාසලෙන් ශිෂ්‍යයෙක් හැටියට ලබන්න පුළුවන් බොහෝ දේවල් ලබාගෙන මම එළියට ගියේ. ඊට පස්සේ නැවත එනවා ගුරුවරයෙක් හැටියට, සාමාන්‍ය ගුරුවරයෙක් විදිහට ඇවිල්ලා ඉස්සෙල්ලාම ශ්‍රේණි ප්‍රධානීෙක් වෙනවා, ඊට පස්සේ අංශ ප්‍රධානීෙක් වෙනවා. ඊට පස්සේ පාසලේ තියෙන වගකීම් ගණනාවක්ම බාර ඉන්නවා. ශිෂ්‍ය නායක මණ්ඩලය, ක්‍රිකට් ක්‍රීඩාව, රග්බි ක්‍රීඩාව. මොකද විශේෂයෙන්ම මම රග්බි වල තමයි සුවිශේෂ වුණේ. මාව ගත්තෙත් නැත්තම ඉස්කෝලේ රග්බි ක්‍රීඩාව බාර දෙන්න පෑස්ති කළ තිබ්බ ගොමස ඉන්න කාලේ. නමුත් ඒ කාලේ මට එන්න බැරි වුණා. ඊට පසුව HAP විජේසිංහ විදුහල්පතිතුමා ඉන්න කාලේ 2003 තමයි මම පාසලට එන්නේ. ඊට පස්සේ ක්‍රිකට් බාර ගන්නවා. අද ජාතික කණ්ඩායම ඉන්න PW 3 දෙනෙක් මම මාස්ටර් ඉන්චාර්ජ් හැටියට ඉන්න කාලේ පාසලේ හිටපු අය. ඒ වගේ අද රග්බි ක්‍රීඩාවෙන් අපේ ක්‍රීඩා සමාජවල, ඒ වගේම ශ්‍රී ලංකා නියෝජනය කරපු වේල්ස් කුමරුවන් ගණනාවක් ওই කාලය තුල මගේ යටතේ තමයි හිටියේ. කියන්නේ අපේ උපදේශ අනුව නැත්නම් අපේ අවවාද අනුශාසන අනුව තමයි ඔවුන්ගේ ජීවිතය හැඩගැහුණේ. ඒ වගේම විද්‍යාලයේ රග්බි ක්‍රීඩාවත් මට ගොඩක් ඉහළට ගෙනියන්න පුළුවන් වුණා. ඒ වගේම ක්‍රිකට් වලත් අපි ඕල් අයර්ලන්ඩ් චැම්පියන් පවා වුණේ අපිට කෝච් කෙනෙක් පවා නැතුව. අපේ ජයන්ත පෙරර මහතා හදිසි අභාවප්‍රාප්ත වුණා. නමුත් ඒ අවස්ථාවේදී අපි චැම්පියන් වුණා. ඒ වගේ අර ජාතික මට්ටමේ ශූරතාවයන් දිනා ගන්න පුළුවන් තරම් ඒ ඉස්සරහට මේ ළමයි එක්ක මට යන්න හැකියාව ලැබුණා. ඒ කියන්නේ ඊගෙනුම් මම ගොඩක් අත්දැකීම් ගත්තා. කොහොමද අපි ඉදිරියට යන්නේ? අපේ පාසලේ ඉදිරියට ගිහිල්ලා අපේ පාසල වෙනුවෙන් ජාතික මට්ටමේ දෙයක් කරන්න කොහොමද? ජාතික ක්‍රීඩකයෝ බිහි කරන්න කොහොමද? මේ හැම දෙයක්ම, ඒ වගේම විභාගවලදී හොඳ විභාග ප්‍රතිඵල, අපේ පාසලේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ඉහළට ගෙනියන්න විවිධ වැඩසටහන් අපි කරා. මේ හැම දෙයක්ම කළා ශිෂ්‍ය නායක මණ්ඩලය. ඒ හැම දෙයක්ම කළා අදිස් සංඝයට බැඳිලා. අදිස් සංඝයේ පණ්ඩාගාර ධුරේ මම පාසලෙන් ඉවත් වෙන තුරු හිටියා. ඇත්තටම මම මේ වේසුමුරු විද්‍යාලයේ දැනට දරලා නැති විදුහල්පති ධුරේ විතරයි. අනිත් සියලුම දේවල් දරලා දිනා. එතකොට මම හිතන්නේ ඒක සුවිශේෂ දෙයක්. පොත කෙනෙකුට ඔය ඔක්කොම කරන්න බෑ. ඒ කියන්නේ ඒ දෙන ඇවිල්ලා එහෙම එන්න පුළුවන්. මොකද පන්තියේ පළවෙනිය වෙලා, ඒ වගේම මුළු සෙක්ෂන් එකේම විෂය වලින් ප්‍රථමයා වෙලා එහෙම ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. එහෙම ආවා. මම ක්‍රිකට් ක්‍රීඩා කළා තිබා 13න් 15. රගන ක්‍රීඩා කළා නෑ. හැබැයි මේ විද්‍යාලයෙන් තමයි මම රග පිළිබඳ සම්පූර්ණ දැනුමක් ගත්තේ. අද රටේ ලංකාවේ ජාතික සංගමේ, පාසල සංගමේ පවා රග්බි තරගාවලි සැලසුම් කිරීම, මෙහෙවීම ඔක්කොම කරන ඒ සියලු අත්දැකීම් මේ සියල්ල ලැබුණේ වේල්ස් කුමරු විද්‍යාලය.
ඒ නිසා මම හිතන්නේ අපිට අධ්‍යාපනය විතරක් නෙවෙයි මනුස්සකම ජීවත් වෙන්නේ කොහොමද? ඒ හැම දෙයක්ම මගේ පාසලෙන් තමයි ලැබුණේ. එතකොට ඇත්තටම යම් කෙනෙක් පරිපූර්ණ මිනිසෙක් වෙන්න අවශ්‍ය කරන සියලු සාධක අපි පාසල තුල තියෙනවා. ඒක මම හිතන්නේ සුවිශේෂ උදයක්. මම නම් හිතන්නේ මගේ පාසල තමයි ලංකාවේ නෙවෙයි ලෝකේ තියෙන හොඳම පාසල හැටියට මම නම් සලකනවා. ඔබම ආඩම්බරෙන් ඔබතුමන් ඒ එකතු කරන වචන හදවතට බොහොම ආදරණීය හැඟීමක් එකතු කරනවා. තනතුරු රසක් අධ්‍යක්ීම් රසක් එක වර්තමානයේ අධ්‍යාපන ශාස්ත්‍රයේ වග කියන වගකීම් දරන ගෞරවනීය තනතුරක ගරු විදුහල්පති ධූරයේ ඉන්න ඔබතුමන්ගෙන් මං රට පිළිබඳව පුංචි ප්‍රශ්නයක් අහන්නම්. මට මතකයි මගේ මතකයේ නිවැරදි නම් මම හිතන්නේ ඔබතුමන් ක්‍රීඩා පරිපාලක වශයෙන් කටයුතු කළ වසර කිහිපය වෙල්ස් කුමරු විද්‍යාලයේ ක්‍රීඩාවේ ස්වර්ණමය අවස්ථාවක් ලෙස මට සිහිපත් කරන්න පුළුවන්. මොකද ක්‍රිකට් ක්‍රීඩාවෙන් ගත්තත් ඔබතුමන් සඳහන් කළා වගේම වර්තමානයේ වෙද්දී ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ඉන්න ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් පාසයෙන් බිහි වූ කාලවකවානුව රගර් ක්‍රීඩාව සම්බන්ධයෙන් කතා කරත් මම හිතන්නේ ඒ කාණ්ඩයේ බැබලිමින් වේල්ස් කුමර විද්‍යාලයේ කණ්ඩායම සිටි කාලේ හෑන්ඩ්බෝල් ක්‍රීඩාවෙන් ගත්තත් ඒ ලෙසමයි අනිත් ක්‍රීඩාවලිනුත් ඒ ලෙසමයි ගරු විදුහල්පතිතුමනි මම මෙන්න මෙහෙම ප්‍රශ්නයක් අහන්නම්. එතකොට එවැනි කාලවකවානුවකට වේල්ස් කුමරුවන් රැගෙන ගිය ඔබතුමන්ට කොවිඩ් 19 තත්ත්වයක් එක්ක අනාගතයේ රට තුල පාසල් ක්‍රීඩාව මොන වගේ දිශානතියකට යොමු වෙයිද කියලා අපිට පුංචි සඳහනක් කරන්න පුළුවන්. ඔව් මම හිතන්නේ මේ කොවිඩ් 19 එක වැඩිම බලපෑමක් වෙලා තියෙන්නේ ක්‍රීඩාවට. දැන් අපි අධ්‍යාපනයේ නම් අපිට මාර්ගගත ක්‍රමයට හරි කරගෙන යන්න පුළුවන්. නමුත් ක්‍රීඩාව එහෙම කරන්න බෑ. ඒ නිසා අපිට බොහෝ විට ඉදිරියේදී කියන්නේ ඉදිරියේ එළඹෙන අවුරුදු දෙක තුනේදී අපිට ක්‍රීඩා සමහර විට අලුතෙන් කියන්නේ දැන් අපි යම් මට්ටමකට ක්‍රීඩාවක් අරන් ගිහිලා තිබුණා. උදාහරණයක් මම දැන් විදුහල්පතිතුරේ දාන විශ්වවිද්‍යාලය ගත්තොත් ලංකාවේ ප්‍රධාන පෙළේම රග්බි ක්‍රීඩා කරන පාසලක්. එතකොට මේ වෙද්දී ඒවට අපි සැලසුම් හදලා පොඩි කියන්නේ ජූනියර් ලෙවල් එකේ ඉඳන්ම සීනියර් දක්වාම ඒ අය කොහොමද අපි හැඩගස්සර ඉස්සරහට ගන්න කියන වැඩසටහන් ක්‍රියාත්මක කරලා තියෙනවා. නමුත් මේක අපි මම මේ පාසලක් හැටියට නමුත් රටක එහෙම බෑ. රටක විශාල කඩාවැටීමක් ඉස්සරහට එයි මේ තත්ත්වය තුළ. ඒ නිසා ඉතාම මේ සූක්ෂම සැලසුම් සකස් කරලා සැලසුම් ඔස්සේ තමයි මේ කටයුත්ත කරන්න වෙන්නේ. එතකොට මම මේ වීඑස් කුමරු විද්‍යාලයේ ඉන්නකොටත් එහෙම අපි ගොඩක් සැලසුම් කරා. ළමයි එක කතා කරා, දෙමව්පියෝ එක කතා කරා, පුහුණුකාරයෝ එක කතා ඔවුන් එක්ක නිරන්තරයෙන් රැඳී සිටියා. ඒ කියන්නේ මම 7:30 මේ 1:30 1:30 ගුරුවරෙක් නෙවෙයි. ඔබත් දකින්නේ නැති අපි හැමදාම 4 5 6 වෙලා යන්නේ සමාජයෙන් රැ 10 11 තමයි පාසලෙන් යන්නේ. ඒ කියන්නේ අපිට පාසලේදී එහෙම නිශ්චිත වෙලාවක් තිබෙන්නේ නැහැ පාසලේ එන්න මේ වෙලාවට යන්න මේ වෙලාවට. ඒ නිසා අර අනිවාර්යයෙන්ම ක්‍රීඩා දියුණු කරන්න නම් කැපවීම කියන එක ඕනේ, සැලසුම් අවශ්‍යයි. ඒ සැලසුම් නිසි පරිදි ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒ වගේම දැඩිසේ නියාමනයක් නොකරොත් අපේ රටේ ක්‍රීඩාවේ ලොකු කඩාවැටීමක් සිදු වෙන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඉදිරියේදී දැන් මේ ඉදිරි කාලේ දැන් මේ වසංගත තත්ත්වය තව අවුරුද්දක් විතර තියෙන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සෙ මේ කාලය තුල අපිට ටිකෙන් ටික නැවත විශාල මේ ක්‍රමවත් වූ සැලසුමක් ඔස්සේ තමයි ක්‍රීඩා විදිහට ගෙන යන්න වෙන්නේ. අපේ හුඟක් වෙලාවට ක්‍රීඩා කඩාවැටෙන හේතුව තමයි සැලසුමක් නැතිකම සහ කැපවීම කියන එක අත්‍යවශ්‍යයි. ඔබ දන්නවා අපි ජාතික කණ්ඩායමකට හෝ යන්න නම් අනිවාර්යෙන්ම ওই හැම ගිරෙම ලොකු කැපවීමක් කරා. මහන්සි වුණා. ඒ හැම දෙයකින්ම තමයි කොයි අංශෙද ගියත් තියෙනවා, ඉගෙන ගන්න ගියත් තියෙනවා. ඒ ඔස්සේ තමයි යන්න වෙන්නේ. ඒ නිසා හොඳ සැලසුමක් ඔස්සේ අපිට මේක කරන්න පුළුවන්. ඒක ක්‍රීඩා ශිෂ්‍යයෙ ඉන්න බලධාරීන්ගේ වගකීමක් තමයි. ඒක කරන එක නෝද මම පාසලක විදුහල්පතිවරයෙක් විතරයි. වගේම හැබැයි අපි රග්බි සංගමේ ඉඳන් අපි වෙනම වැඩසටහන් සකස් කරගෙන මේ වෙලටත් යනවා. ක්‍රිකට් සංගමෙත් එහෙම මම දෙකේම ඉන්න නිසා. ඒ වගේ අනිත් සංගම් වලත් මොකද පාසල් මට්ටම තමයි අර පහළම මට්ටම වෙන්නේ. ඉතින් තමයි අඩිතාලම හැදෙන ක්‍රීඩාවේ. ඒතකොට පාසල් වලින් හරියට ක්‍රීඩාව හදලා උඩට ගත්තොත් රටේ ක්‍රීඩාව අනිවාර්යයෙන්ම හොඳ තත්ත්වෙටපත් වෙනවා. ඉතින් ඒ නිසා ඉදිරියේදී හිතන්නේ දැන් 2022 වෙන නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණත් එක්ක ක්‍රීඩාවට සුවිශේෂ තැනක් ඉනවා. ඒ නිසා මම හිතනවා පාසල් මට්ටමේ විදුහල්පතිතුමා සහ ගුරුවරු මේකේ අධ්‍යාපන අමාත්‍යාංශය මේ අවධානය යොමු කරලා මේක ඉදිරියට ගෙන යයි කියලා. හැබැයි අපිට බහව ප්‍රශ්නෙට හොඳ උත්තරේ දෙන්න ප්‍රධාන උත්තරේ තමයි හැබැයි අපි යම් කඩාවැටීම ලොකු කඩාවැටීමක් තියෙනවා. ඒ කියන්නේ බලපෑමක් තියෙනවා ක්‍රීඩාවට, පාසල් ක්‍රීඩාවට. ඒකට සෑහෙන මහන්සියක් මේසත් දරලා අපිට නැවත අවුරුද්ද දෙකක් යනකොට සාමාන්‍ය තත්ත්වයට ගේන්න පුළුවන්. මේ මොකද අපේ රටේ දරුවන්ගේ දක්ෂතා තියෙනවා.
ඒ දක්ෂතා අපිට උපනාම් වල එළියට ගන්න එක තමයි කරන්නේ. හොඳයි ගරු විදුහල්පතිතුමනි අපි කෙමෙන් කෙමෙන් වැඩසටහනේ අවසාන අදියරට ඇවිල්ලා ඉන්නේ. මම හිතන්නේ බොහොම හරවත් වැදගත් කරුණු රසක් ඔබතුමන්ගෙන් අපට දැනගන්නට ලැබුණා. වර්තමානයේ වෙද්දී මම කලනුත් සඳහන් කළා වගේම කොළඹ දිස්ත්‍රික්කයේ විශේෂයෙන්ම දේවගල්කිස නගර සභාවේ ප්‍රධානතම පාසලක් වන විද්‍යා විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමන් විදිහට සහ රටේ තාරුණ්‍යයට වග කියන පුරවැසියෙක් විදිහට අනාගතය සරි කරගන්නට රයිස් ඔෆ් කේම්බ්‍රියන් වැඩසටහන නරඹන තරුණයින්ට සහ අපගේ ආදරණීය පුංචි වේල්ස් කුමරුවන්ට ඔබතුමන්ට දෙන්න තියෙන පණිවිඩය මොකක්ද ඔවුන්ගේ අනාගතය සාර්ථක කරගන්නට? මම හිතන්නේ අපි හැමෝම විවිධ තැන්වලින් තමයි අපි ඉන්නේ. මොකද අපි උපදිනකොට අපි හිතලා අපිට යම් තැනක උපදින්න බෑ. විවිධ තැන්වල මමත් බොහොම අපහසුතා මැද ආපු කෙනෙක්. ඉතින් ඒ නිසා අපි සහායතා කැපවීම තියෙන්න ඕනේ. ඒ තුලින් තමයි අපි ඉදිරියට යන්න පුළුවන් වෙන්නේ. අනිත් එක ඉලක්කයක් තමන්ට තියෙන්න ඕනේ. ඉලක්කය ඔස්සේ තමයි යන්න පුළුවන් වෙන්නේ. අනිත් එක තමන් යන ශේෂ්ත්‍රයට තමන් යම් ශේෂ්ත්‍රයක් තෝරගත්තන් පස්සේ තමන්ගේ අධිෂ්ඨානය වෙන්න ඕනේ. ඉතින් ඉහළම තැනට යන්න ඒ ඉලක්කයක් තියෙනවා නම් තමන්ට කවදාවත් වරදින්නේ නැහැ. ඒ නිසා මම මගේ සහෝදර වේල්ස් කුමරුවන්ගෙන් ඉල්ලන්නේ, මගේ දරුවන්ගෙන් ඉල්ලන්නේ, මගේ පාසල නිසා ඔබ ඇත්තටම පුංචිම සහෝදරයෝ, ඒ වගේම අපේ වයසත් එක්ක බලනකොට දරුවෝ, ඔබ ඉලක්කයන් තියාගන්න. ඔබ හැමතිස්සෙම ඔබේ අම්මා තාත්තා වගේම පාසලත් ඉදිරියට ගෙන යන්න. මොකද අපි මේ ඉන්න වේල්ස් කුමරුව ඉස්සරහට ගිහිල්ලා යම් තැනකට ගිහිල්ලා ඉර තැන්වලට ගියාම තමයි පාසලේ නම පැබලෙන්නේ. ඒ නිසා එක එක්කෙනා තෝරගත්තොත් මම හවල් තැන්ට යනවා, මම අතෙත් මෙනී තැන්ට වෙනකන් යනවා කියන එක, ඒක ලොකු කුඩා විවිධ වෙන්න පුළුවන්. මොකද අපේ රටේ සාමාන්‍යයෙන් රැකියා මනින්නේ විවිධ කෝණවල. නමුත් ඒක වැරදි. අපිට එක එක පැත්තෙන් යන්න පුළුවන්. තමන් නිරත වෙනදී උපරිමෙන් කරන්න, එතනින් රටට වැඩදායක දෙයක් කරන්න. ඒ තුලින් අවසානයේ තමන්ගේ මව්පියන් වගේම පාසල තමයි බෙදෙන්නේ. එතනින් තමයි වේල්ස් කුමර නාමය කියන එක අපේ රට සහ ලෝකේ පුරා රැවදෙන්නේ. ඒ නිසා උත්සාහයයි කැපවීමයි තියෙනවා නම්, තමන්ට ඉලක්කයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ජයග්‍රහණය අත්කර ගැනීම පහසු වෙන්නේ. හොඳයි. වචනයේ පරිසමාප්ත අර්ථයෙන්ම වේල්ස් කුමර විද්‍යාලය කියන්නේ පුණ්‍ය භූමියක්. අවසාන වශයෙන් ඔබතුමන්ගෙන් මෙන්න මෙහෙම අහන්නම්. වේල්ස් කුමර විද්‍යාලයෙන් මේ වන විට ඔබ වැනි සුවිශිෂ්ටයින් රසක් බිහි කරලා තියෙනවා. ප්‍රයිස් ඔෆ් කේම්බ්‍රියන්ස් වැඩසටහන වේල්ස් කුමර විද්‍යාලයේ කනිෂ්ඨ ආශිෂ්‍ය සංගමය මේ විදිහට රැගෙන එන්නේ වර්තමානයේ වේල්ස් කුමර විද්‍යාලයේ ඉන්න අපේ පුංචි මල්ලිලාට මේ වැඩසටහන් ඔස්සේ වේල්ස් කුමර විද්‍යාලයෙන් බිහි වූ සුවිශිෂ්ටයන්ගේ ජීවිත කතා පිළිබඳව දැනගන්නට, ඔවුන්ගේ මනස ඒ සඳහා වැඩ දියුණු කරගන්නට. ඔබතුමන්ට මොකද හිතෙන්නේ මේ රයිස් ඔෆ් කේම්බ්‍රියන්ස් වැඩසටහන ගැන සහ වර්තමානයේ වෙද්දී විද්‍යාලයේ කනිෂ්ඨ ආශිෂ්‍ය සංගමය කරගෙන යන මේ වැඩපිළිවෙල සම්බන්ධව? ඔව් මම හිතන්නේ මම ඉතාමත්ම සතුටු වෙනවා කනිෂ්ඨ ආශිෂ්‍ය සංගමේ උප අනුශාසකයෙක් විදිහට මම කතා කරනවා. අනිත් එක ඔය ඔබතුමාලගේ සංගමේ වැඩි පිරිසක් මගේ තාම කිට්ටු ගෝලේ, කියන්නේ බොහොම ළඟින් මගෙන් ඉගෙන ගත්ත ගුරුහරුකම් අවවාද අනුශාසන ගත්ත අය නිසා මම හරිම සතුටුයි. මේ වගේ පිරිසක් ඇවිල්ලා අපේ පාසල ඔසවා දෙවීමට මේ කරන මේ කාර්යය පිළිබඳව, ඒ වගේ මේ වැඩසටහන තුළින් මම හිතන්නේ අපේ අර කනිෂ්ඨ වේල්ස් කෝරුවන්ට හොඳ අන්නරයක් ලැබෙනවා, හොඳ ධෛර්යයක් ලැබෙනවා ඉස්සරහට යන්න අධිෂ්ඨානය. මම කිව්වා වගේ උත්සාහය සහ අධිෂ්ඨානය කැපවීම කියන එක ඇති කරගන්න. මම හිතන්නේ රයිස් ඔෆ් කේම්බ්‍රියන් කියන මේ වැඩසටහන ඉතාමත්ම වටිනා කාලීන වැඩසටහනක්. කනිෂ්ඨ අධිෂ්ඨාන සංගමේ ක්‍රියා කරන මම සුබ පතනවා ඔබට මේ වැඩසටහනත්, ඒ වගේම අපේ පාසලේ ඉදිරි දියුණුව සඳහා. මොකද අපේ ඉලක්කයක් තියෙනවා 2025 වේල්ස් කුමර විද්‍යාලයේ ලංකාවේ හොඳම පාසල කරන්න. ඒකට යන්න අවශ්‍ය පසුබිම සහ පසුතලය හදන්නත්, ඒ වගේම අනාගතයේ හොඳ ආදි ශිෂ්‍යෝ පිරිසක් වේල්ස් කුමර විද්‍යාලයෙන් බිහි කරන්නත්, ඔවුන් මගින් අපේ පාසල තව තවත් බැබලවන්න පුළුවන් ඒ හැකියාව සහ ඒ අවශ්‍යතාවය ඉටු කරන්න මේ වැඩසටහන මම හිතන්නේ එහෙමින්ම ඉවල් වෙන බව ප්‍රකාශ කරන්න. බොහොම ස්තුතියි ගරු විදුහල්පතිතුමනි. මම හිතන්නේ අද දවසත් බොහොම කාර්යබහුල දවසක් ඔබට. ඔබතුමන් විද්‍යා විද්‍යාලයේ ඉන්න ගමන්මයි වැඩසටහනට සම්බන්ධ වෙන්නේ. අපගේ ගෞරවනීය ආරාධනයෙන් වැඩ රාජකාරී දහසක් මැද්දේ රයිස් ඔෆ් කේම්බ්‍රියන්ස් වැඩසටහනට සම්බන්ධ වුණාට ඔබතුමන්ට බෙහෙවින් ස්තුතියි. ඔබතුමන් බලාපොරොත්තු වෙන විදිහටම විද්‍යා විද්‍යාලයේ නම් වන අතරවාරයේම වේල්ස් කුමර විද්‍යාලයේ නම් වන්නටත් ඔබතුමන්ට ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවායි හදවතින් ප්‍රාර්ථනා කරනවා. එසේනම් අර දවසට රයිස් ඔෆ් කේම්බ්‍රියන්ස් වැඩසටහනින් සමුගන්නටයි අපේ සූදානම. අර දවසේ වගේම
ඉදිරි වැඩසටහන් වලදීත් ඔබට පුළුවන් වේල්ස් කුමර විද්‍යාලයෙන් බිහි වූ සුවිශිෂ්ටයන්ගේ අපූරු මතක සටහන් හාරා අවසා ඔබගේ ජීවිතයේ ඉදිරි ගමනට ඒවා දායක කරගන්න දෙමින් වේල්ස් කුමර විද්‍යාලයේ මේ වන විට ඉන්න සියලුම පුංචි මල්ලිලාට ආරාධනා කරනවා වැඩසටහන සමග එකතු වෙන්න. ඒ වගේමයි වේල්ස් කුමර විද්‍යාලයෙන් බිහි වූ සියලු දෙනාට ආරාධනා කරනවා මේ වැඩසටහනත් එක්ක දිගින් දිගටම එකතු වෙන්න. එනම් ඔබ සියලු දෙනාට ජයග්‍රහී සුබ දවසක්.